இன்னும் ஒரு குருகுலம் கல்வி நிகழ்ச்சியில் இணைந்திருக்கின்ற அன்புக்குரிய மாணவர்களே, உங்கள் அனைவருக்கும் எனது அன்பார்ந்த வணக்கம். ஆயுபோவான். இரண்டாம் தேசிய மொழி தமிழ் தரம் 10. மாணவர்களே, இன்று உங்கள் தரம் 10க்குரிய பாட அலகு 5. கூறுங்கள், இந்த எமது பாடம் என்னவென்று. பாடல் என்றால் உங்களுக்கு மிகவும் பிடிக்கும் அல்லவா? மாணவர்களுக்கு பாடல் என்றால் மிகவும் பிடிக்கும். அதுவும் கண்ணனின் பாடல் என்றால் மிகவும் பிடிக்கும். சரி, சொல்லுங்கள் பார்ப்போம், இன்று எங்களது பாடம் என்னவென்று. என்ன? ஆம், இன்று எமது பாடம் தீராத விளையாட்டு பிள்ளை. உங்களுக்கு விளையாட்டு என்றாலும் மிகவும் பிடிக்கும். சரி, நாங்கள் கண்ணனின் விளையாட்டுக்கள், அதாவது கண்ணனின் குறும்புகள் என்னவென்று எங்கள் பாடத்தில் பார்க்கலாம். மாணவர்களே, தீராத விளையாட்டு பிள்ளை. தீராத விளையாட்டு பிள்ளை, அதாவது செல்லம நிமாவ நெத்தி லமையா. பாருங்கள், செல்லம நிமாவாக் நதி லமையா. சரி மாணவர்களே, நாங்கள் பாடலுக்கு செல்வதற்கு முன் எமது பாடத்தின் நோக்கம் என்ன என்பதை பற்றி பார்த்துவிட்டு வருவோம். பாருங்கள், எமது பாடத்தின் நோக்கம் பாடமே அறமுன. மாணவர்கள் பாடலை வாசித்து விளங்கிக் கொள்ளுதல். மாணவர்கள் பாடலை வாசித்து விளங்கிக் கொள்ளுதல். கேள்விகளை விளங்கி விடைகளை எழுதுதல். கேள்விகளை விளங்கி விடைகளை எழுதுதல். பாருங்கள், எதிர்கால வினை சொற்களை எழுதுதல் மற்றும் ஒத்த கருத்து சொற்களை தெரிந்து கொள்ளுதல் போன்ற திறன்களை விருத்தி செய்து கொள்வார்கள். மாணவர்களே, பாருங்கள், தர்வனி அப்பே பாடமே அறமுன. பாடலை வாசித்து விளங்கிக் கொள்ளுதல், கவிய கியவா தேரும் கனீம. கேள்விகளை விளங்கி விடைகளை எழுதுதல். கேள்விகளை விளங்கி ප්‍රශ්නය තේරුම් අරගෙන පිළිතුරු ලිවීම. ඊළඟට බලන්න, எதிர்கால வினை சொற்களை எழுதுதல், අනාගත කාල ක්‍රියාපද ලිවීම සහ හඳුනා ගැනීම. ඒ වගේම ஒத்த கருத்து சொற்களை தெரிந்து கொள்ளுதல், සමාන පද දැන ගැනීම යන හැකියාවන් වර්ධනය කර ගැනීම. හරි, එහෙනම් අපි අපේ පාඩමට යමු. තීරාද විளையாட்டு පිල්ලේ. ඒ කියන්නේ සෙල්ලම නිමාවක් නැති ළමයා. ආසයි නේද? බලමු කන්නන්ගේ මොකද්ද செல்லம කියලා. பாருங்கள், பாடலை செவிமடுப்போம் பாடுவோம். பாடலை செவிமடுப்போம் பாடுவோம். பாருங்கள், தீராத விளையாட்டு பிள்ளை. தீராத விளையாட்டு பிள்ளை. கண்ணன் தெருவிலே பெண்களுக்கு ஓயாத தொல்லை. தெருவிலே பெண்களுக்கு ஓயாத தொல்லை. தின்ன பழம் கொண்டு தருவான். தின்ன பழம் கொண்டு தருவான். பாதி தின்கின்ற போதிலே தட்டி பறிப்பான். பாதி தின்கின்ற போதிலே தட்டி பறிப்பான். என் அப்பன் என் ஐயன் என்றால் අපි කවිය සන්ධි කරලා තියෙන්නේ. බලන්න, என் அப்பன் என் ஐயன் என்றால் அதனை எச்சில் படுத்தி கடித்து கொடுப்பான். அதனை எச்சில் படுத்தி කඩිත්ත කොඩුපාන්. දරුවනි බලන්න, ලස්සන කවියක් අපිට කියන්න පුළුවන්. තීරාද විளையாட்டு பிள்ளை. එන්නේ වගේ ලස්සන කවියක් තාලෙත් එක්කත් අපිට බලන්න පුළුවන්. අපි දැන් කවියේ තේරුම බලලා එමු. බලන්න, තීරාද. අපේ මාතෘකාව මොකද්ද? තීරාද විளையாட்டு பிள்ளை. නිමාවක් නොවන නේද? සෙල්ලම නිමාවක් නොවන තීරාද විளையாட்டு பிள்ளை. නිමාවක් නොවන ළමයා. බලන්න ඊළඟට කන්නන්. කන්නන් කියන්නේ කාටද? කන්නන් කියන්නේ
ක්‍රිෂ්ණ දෙවිඳුන්ට නේද? ක්‍රිෂ්ණ දෙවියන්ට. බලමු කන්නන් தெருவிலே. தெரு කියන්නේ පාරට, தெருவிலே. பெண்களுக்கு. பெண் කියලා කියන්නේ කාටද? பெண் ගැහණු ළමයින්ට නේද? பெண்களுக்கு ඕයාද தொல்லை. නිමාවක් නොවන කරදර. නිකන් ඉන්නේ නැහැ කන්නන් නේද? එයාගේ ගේ ගාවේ ඉන්න නේද? අසල් නිවසේ ඉන්න ළමයින්ට නිකන් ඉන්න දෙන්නේ නැහැ මේ කන්නන්. මොකද්ද කරන්නේ? தெருவிலே பெண்களுக்கு ඕයාද தொல்லை. නිමාවක් නැති කරදර. බලමු කන්නන්ගේ. ඊළඟට තින්න පழம் කොண்டு තරුවාන්. තින්න කන්න. තින්න කියන්නේ කන්න. පழம் කොண்டு. පழம் පළතුරු. පළතුර කොண்டு තරුවාන්. ගෙනවිත් දෙනවා. ඔන්න දැන් එයා කරන සෙල්ලම් ටික බලමු. පழம் කොண்டு තරුවාன். පළතුරු ගෙනවිත් දෙනවා. පාදි තින්ගිன்ற போதிலே. එන්න දැන් ළමයි ආසාවෙන් මේ පළතුරු රස කර කර කනවා නේද? ඔන්න කාගෙන ඉන්නකොටම පාදි මගක් කනකොට භාගයක් කනකොට තට්ටි පරිපන් මොනවාද කරන්නේ? උදුරලා ගනීවි. උදුරලා ගනීවි. එන්නප්පන් එන්නයන්. එන්නප්පන් එන්නයන් කියලා කියද්දී මොකද්ද කරන්නේ? අදනේ. එය එච්චිල් පඩිත්ති. එච්චිල් පඩිත්ති කියලා කියන්නේ එයා ටිකක් කාලා කඩිත්තු කොඩුප්පන්. ඒකෙන් ටිකක් හපලා ඔන්න දැන් ආයෙත් ඒ ළමයින්ටම දෙනවා. හරි. එහෙනම් අපි ඊළඟ කවිය බලමු. மாணவர்களே, எமது பாடலின் அடுத்த பகுதி தேன் ஒத்த பண்டங்கள் கொண்டு. தேன் ஒத்த பண்டங்கள் கொண்டு என்ன செய்தாலும் எட்டாத உயரத்தில் வைப்பான். என்ன செய்தாலும் எட்டாத உயரத்தில் வைப்பான். மானொத்த பெண்ணடி என்பான். மான் ஒத்த பெண்ணடி என்பான். சற்று மனம் மகிழும் நேரத்தில் கிள்ளி விடுவான். சற்று மனம் மகிழும் நேரத்தில் கிள்ளி விடுவான். பாருங்கள் அடுத்த பாடலடிகளை. அழகுள்ள மலர் கொண்டு வந்தே. அழகுள்ள மலர் கொண்டு வந்தே. என்னை என்னை அழ அழச் செய்து பின். அழ அழச் செய்து பின் கண்ணை மூடிக்கொள். கண்ணை மூடிக்கொள். குழலிலே சூட்டுவேன். குழலிலே சூட்டுவேன் என்பான். குழலிலே சூட்டுவேன் என்பான். என்னை குருடாக்கி மலரினை தோழிக்கு வைப்பான். என்னை குருடாக்கி මැලරිනේ තෝලික්ක වයිපාන්. හරි. බලන්න ලස්සන කවි පේලි ටිකක් බලමු. ඒකේ අපි සිංහල අර්ථය පරිවර්තනය. තේන් ඔත්ත පණ්ඩංගල් කොණ්ඩ. තේන් කියන්නේ මොනකටද? තේන් අපි 7 වසරේ බැලුවා නේද? තේන් මී පැණි. තේන් කියන්නේ මී පැණි වලට. බලන්න තේන් ඔත්ත මී පැණි වගේ රසවත් ඊට සමාන පණ්ඩංගල් රස කැවිලි කොණ්ඩු ගෙනවිත් என்ன செய்தாலும் මොනා කරත් එට්ටාද උයරத்தில் வைப்பான். එට්ටාද උයරத்தில் ගන්න බැරි උසක තියනවා. මානොත්ත පෙන්නඩි என்பான். මාන් කියන්නේ කාටද? මුවෙක්. මාන් ඔත්ත මුවෙකු බඳු. ඒ කියන්නේ මුවා වගේ. පෙන්නඩි කාන්තාවක් යනුවෙන් පවසනවා. ඊට පස්සේ සත්‍ය මනමහලුම් නේරතිල්. ඒ කියන්නේ ඒ ගැහණු ළමයින්ට එයා කියනවා ඔයා මුවා වගේ ලස්සනයි. ඔයා මුවා වගේමයි ඉන්නේ. අපි ඇස් මුවාගේ ඇස් කාන්තාවන්ට උපමා කරනවා නේද? ඉතින් මුවෙකු බඳු කාන්තාවක් කියලා එයාව සතුටු කරනවා. ඉතින් ඒ කාන්තාව මොනවාද කරන්නේ? එයාගේ වචන වලට සතුටු වෙනවා. හැබැයි ඒ සතුට ගොඩක් වෙලා නැහැ. බලන්න මන මහලුම් නේරතිල්. සිත සතුටු කරගන්න වෙලාවෙ මොනවාද කරන්නේ? කිල්ලි විඩවන්. මොනවාද කරන්නේ? හයියෙන් කොනිත්තලා දානවා. හරිද?
හයියෙන් කොනිත්තනවා. ඊට පස්සේ අලහුල්ල මලර් කොண்டு වන්ද. ඔන්න දැන් තව වැඩකුත් කරනවා. ලස්සන අලහුල්ල ලස්සන මල් ගෙනවිත් කොண்டு වන්දේ ගෙනවිත් එන්නේ අල අල செய்து පින් මාව අඬන්න කර. එයා කියනවා ලස්සන මල් අරගෙන එනවා කන්නන් ඇවිල්ලා අඬන්න කර. පසු කන්නන් කියනවා කන්නේ මෝඩික්කොල් ඇස් වහගන්න. එහෙම නැත්තම් කුලලිලේ සූට්ටුවෙන් බටනලාවටයි මල පළඳන්නේ කියලා. එන්බාන් එන්නේ කුරුඩාක්කි. මොනවාද කරන්නේ? එයාව අන්ධ කර. මොන කියනවා කන්නන් ඔයා ඇස් වහගන්න. එහෙම නැත්තම් මම මල බටනලාවට පළඳනවා. ඒ ලස්සන මල කියලා. ඒක අහලා මොනවාද කරන්නේ? එන්නේ කුරුඩාක්කි මාව අන්ධ කර මැලරිනේ මල තෝලික්ක වයිපාන් යෙහෙලියට පළඳයි. මොනවාද කරන්නේ? යෙහෙලියට පළඳයි. හරි දරුවනේ බලන්න කන්නන් ගොඩාක් දේවල් කරනවා නේද එයාගේ කවියෙන්. මොනවාද කරන්නේ? අපි මුලින්ම බැලුවා. මොකද්ද කරන්නේ? පළතුරු ගෙනවිත් දෙනවා නේ? ටිකක් කාගෙන ඉන්නකොට උදුරලා කනවා නේද? තව මුවෙකු බඳු කාන්තාව කියලා එයාව වර්ණනා කරනවා. එයා සතුටු වෙනකොට එයාව ගිහිල්ලා කොනිත්තනවා. ඊට පස්සේ මොනවාද කරන්නේ? ලස්සන මල් අරන් එනවා. ඇස් වහගන්න. එතකොටයි මල ඔයාට පළඳන්නේ කියලා කියනවා. නමුත් එයාට නෙමෙයි පළඳන්නේ එයාගේ යෙහෙලියට. මෙන්න මේ වගේ කන්නන් සෑහෙන්න සෙල්ලමක් කරනවා මෙන්න මේ කවියේදී. හරි. එහෙනම් මම කියපු කවියට ඔයාලා සවන් දුන්නා. ඒ වගේම සිංහල පරිවර්තනයත් බැලුවා නේද? එහෙනම් අපි මේක තාලෙත් එක්ක ලස්සනට කියනවා. தீராத விளையாட்டு பிள்ளை பாடலை தாளத்தோடு செவிமடுத்தோம் அல்லவா? உங்களுக்கு சந்தோஷமாக இருந்திருக்கும், மகிழ்ச்சியாக இருந்திருக்கும்.
ඔව් දරුවනි අපි දැන් සින්දුව තීරාද විளையாட்டு පිள்ளை සින්දුව තාලයත් සමග ඇසුවා. ඔයාලට දැන් සතුටු ඇති නේද? ඔයාලත් මේක තාලයත් සමගම මේ කවිය නැවත නැවත කියලා බලන්න. එහෙනම් අපි ඊළඟ කොටසට යමු. බලන්න මම කලිනුත් ඔයාලට පවසලා තියෙනවා පාඩමක් නේද? අපි පාඩමක් පහුවෙන්න අපිට අලුත් වචන ගොඩාක් එනවා නේද? ඒ වගේ අපි මේ වචන බලන්නේ සොල්ලරි මුහම් වලින්. ඒ කියන්නේ වාග්මාලාවෙන්. බලන්න පළවෙනි වචනය තීරාද. උච්චාරණය බලන්න. තීරාද. ඊළඟට ඕයාද. தட்டி பறிப்பான் எச்சிட் படுத்தி தேன் ஒத்த பண்டங்கள் எட்டாத. නැවත බලන්න. තීරාද ඕයාද தட்டி பறிப்பான் எச்சிட் படுத்தி தேன் ஒத்த பண்டங்கள் එට්ටාද. හරි දරුවනි එහෙනම් අපි මේකේ සිංහල තේරුම බලමු. බලන්න තීරාද නිමාවක් නැති. තීරාද නිමාවක් නැති. ඊළඟ එක බලන්න ඕයාද. ඊළඟට ඕයාද ඒකත් නිමාවක් නැති. ඊළඟට බලන්න තට්ටි පරිපාන්. තට්ටි පරිපාන් උදුරා ගනි. එච්චිත් පඩති ඉඳුල් කර. එච්චිත් පඩති ඉඳුල් කර. තේන් ඔත්ත මී පැණි වගේ රසවත්. මී පැණි වගේ රසවත් කියන එක තමයි තේන් ඔත්ත කියලා කියන්නේ. அடுத்தது பண்டங்கள் කෑම වර්ග. පණ්ඩங்கள் කෑම වර්ග. එට්ටාද අල්ලන්න බැරි. එට්ටාද අල්ලන්න බැරි. එහෙනම් අපි තවත් වචන ටිකක් බලලා යමු மாணவர்களே. இன்னும் நாங்கள் சொல்லறி முகத்தில் இன்னும் சில சொற்களை பார்ப்போம். பாருங்கள். மான் ஒத்த மனம் மகிழும் கிள்ளி குழலிலே சூட்டுவேன் குருடாக்கி. மீண்டும் ஒரு முறை பாருங்கள். மான் ஒத்த மனம் மகிழும் கிள்ளி குழலிலே சூட்டுவேன் குருடாக்கி. பாருங்கள் சிங்கள அர்த்தத்தை. மானொத்த முවෙකු බඳු. මානොත්ත මුවෙකු බඳු. මන මහළුම් සිත සතුටු වන. සිත සතුටු වන. කිල්ලි කොනිත්තා. කිල්ලි කොනිත්තා. කුලලිලේ බට නලාවේ. කුලලිලේ බට නලාවේ. සූට්ටුවෙන් මලක් පළඳමි. සූට්ටුවෙන් කියන්නේ පළඳනවට මලක් පළඳමි. ඊළඟට බලන්න කුරුඩාකි අන්ද කොට. குருடாக்கி அந்த கொட்ட. சரி மாணவர்களே, நாங்கள் சொல்லறிமுகம் மூலம் நிறைய சொற்களை பார்த்தோம், தமிழ் சொற்களை பார்த்தோம். எமது தீராத விளையாட்டு பிள்ளை என்ற பாடலில் வந்த அதற்கான சிங்கள அர்த்தத்தையும் பார்த்தோம். உங்களுக்கு இப்பொழுது பாடலின் අර්ථම් නන්රාහ විලංගිயிருக்கும். දරුවනි අපි වාග්මාලාව තුලින් කවියේ තීරාද විளையாட்டு පිள்ளை කවියේ අපට නොදන්නා වචනවල තේරුම් බැලුවා. දැන් ඔයාලට කවියේ සිංහල තේරුම නේද? හොඳට දැන් දන්නවා. එහෙනම් අපි පුංචි අභ්‍යාසයකට ගිහිල්ලා එමු. பாருங்கள். சரியாயின் சரி எனவும் பிழையாயின் பிழை எனவும் அடையாளமிடுக. சரியாயின் சரி எனவும் பிழையாயின் பிழை எனவும் அடையாளமிடுக. பாருங்கள் முதலாவது கேள்வியை, முதலாவது வாக்கியம் சரியா பிழையா என்பதை பற்றி பார்ப்போம். கண்ணன் ஒரு தீராத விளையாட்டு பிள்ளை. சரியா பிழையா சொல்லுங்கள் பார்க்கலாம். சரி மாணவர்களே, பாருங்கள் முதலாவது வாக்கியம் சரி. முதலாவது வாக்கியம் சரி. கண்ணன் ஒரு தீராத விளையாட்டு பிள்ளை. பாருங்கள் அடுத்த வாக்கியத்தை. கண்ணன் தெருவிலே ஆண்களுக்கு ஓயாது தொல்லை கொடுப்பான். கண்ணன் யாருக்கு தெருவிலே ஓயாமல் தொல்லை கொடுத்தான்? ஆண்களுக்கா பெண்களுக்கா? சொல்லுங்கள். பெண்களுக்கு. ஆம், இக்கூற்று பிழையானது. பாருங்கள், இது பிழை.
ஆண்களுக்கு அல்ல பெண்களுக்கு தான் தொல்லை கொடுத்தான். பாருங்கள் அடுத்த வாக்கியத்தை. கண்ணன் தின்ன பழம் கொண்டு தருவான். தின்ன பழம் கொண்டு தருவான். பாருங்கள் சரியான கூற்று. தின்ன பழம் கொண்டு தருவான். பாருங்கள் அடுத்த வாக்கியத்தை. கண்ணன் பழங்களை தட்டி பறிக்க மாட்டான். கண்ணன் பழங்களை தட்டி பறிக்க மாட்டான். பாருங்கள் பிழையான கூற்று. இது பிழையான கூற்று. பாருங்கள் அடுத்த வாக்கியத்தை. என்னப்பன் என்னையன் என்றால் பழத்தை எச்சிற்படுத்தி திருப்பி கொடுப்பான். இது சரியான கூற்று. மாணவர்களே மீண்டும் ஒரு முறை பாருங்கள். දරුවනි කන්නන් නිමාවක් නොවන සෙල්ලම් ළමයා හරි නේද වාක්‍ය. ඊළඟ එක බලන්න. தெருவிலே கண்ணன் பாரே ஆண்களுக்கு නෙමේ பெண்களுக்கு ஓயாத தொல்லை கொடுப்பான் කියන එක ඔයාලා කවියේ බැලුවා. ඒ නිසා ඒ වාක්‍ය මෙතනදී වැරදි. බලන්න ඊළඟට කන්නන් තින්න පළම් கொண்டு தருவான். කන්නන් කන්න පළතුරු ගෙනවිත් දෙනවා නේද? එහෙනම් ඒ වාක්‍ය හරි. ඊළඟට බලන්න කන්නන් පழங்களை தட்டி பறிக்க மாட்டான். කන්නන් පழங்களை தட்டி பறிப்பான் නේද? උදුර ගන්නව නේද පළතුරු? හරි. එහෙනම් ඒක වැරදි වාක්‍යයක්. ඊළඟ එක බලන්න. ඒ ගත්තු පළතුරු මොනවාද කරන්නේ? එන්නප්පන් එන්නයන් කියලා කිව්වොත් නැවත පළතුර මොනවාද කරන්නේ? ඉඳුල් කර ආයෙත් නැවත ලබා දෙනවා. එහෙනම් ඒ වාක්‍ය හරි. එහෙනම් ඔයාලගේ පෙළ පොතේ මෙන්න මේ අභ්‍යාසය තියෙනවා. ඔයාලට ලේසියෙන් දැන් ඒක කරන්න පුළුවන්. කරලා ඔයාලගේ විෂය භාර ගුරුතුමාට පෙන්වන්න පුළුවන්. හරි ළමයි බලන්න ඊළඟ කොටස. மாணவர்களே அடுத்ததாக நாங்கள் எமது பாடத்தின் அடுத்த பகுதிக்கு செல்வோம். பாருங்கள் விடை எழுதுவோம். விடை எழுதுவோம். பாருங்கள் முதலாவது வினா. பாடலில் முதலாவது විනා. අපේ කවියේ පළවෙනි ප්‍රශ්නය බලන්න. තීරාද විளையாட்டு பிள்ளை யார்? யார் කියන්නේ මොකද්ද? තීරාද විளையாட்டு பிள்ளை කියන එක ඔයාලා දන්නවා නේද? පාඩමේ මාතෘකාවත් ඒක තමයි. யார் කියන්නේ? யார் என்றால் කවුද? யார் කවුද? එහෙනම් බලන්න තීරාද විளையாட்டு பிள்ளை யார்? බලමු උත්තරේ මොකද්ද කියලා. தீராத விளையாட்டு பிள்ளை கண்ணன். තීරාද විளையாட்டு பிள்ளை කන්නන්. දරුවනි ඔයාලට එක වචනයෙන් පිළිතුරු ලියන්න බෑ. හරිද? එහෙම ලිව්වනම් ඔයාලගේ ලකුණු අඩු වෙනවා. මොකද්ද කරන්න ඕනි? සම්පූර්ණ පිළිතුරක් ලියන්න ඕනි. බලන්න සම්පූර්ණ පිළිතුරක් තමයි ලියලා තියෙන්නේ. බලන්න මොකද්ද වෙනස් කරේ කියලා. ලොකු වෙනසක් කරේ නැහැ. බලන්න ප්‍රශ්නේ හිම්මම ලියලා තියෙනවා. බලන්න තීරාද විளையாட்டு பிள்ளை யார் කියන්නේ ප්‍රශ්නාර්ථ පදයක්. කවුද කියන එක. ඒ කවුද කියන වචනය අපි අයින් කරලා ඉවත් කරලා එතෙන්ට අපි උත්තරේ දැම්මා. නිමාවක් නේද? සෙල්ලම නිමාවක් නැති ළමයා කවුද කියලායි අහන්නේ. එහෙනම් උත්තරේ මොකද්ද? සෙල්ලමේ නිමාවක් නැති ළමයා කන්නන්. හරි. එහෙනම් මෙන්න මේ වගේ ලස්සන සම්පූර්ණ උත්තරයක් ලියා ගන්න ඕන. හරි. එහෙනම් බලන්න අපේ දෙවෙනි ප්‍රශ්නය. மாணவர்களே பாருங்கள் எமது இரண்டாவது கேள்வியை. கண்ணன் ஓயாமல் தொல்லை கொடுப்பது யாருக்கு? கண்ணன் ஓயாமல் தொல்லை கொடுப்பது யாருக்கு? කන්නන් කියන වචනේ ඔයාලා දන්නවා. ඕයාමල් සොල්ලරි මොහොමිකෙත් බැලුවා නේද? දෙවෙනි වචනේ ඕයාමල් தொல்லை කරදර. தொல்லை කියන්නේ කරදර. නිමාවක් නැති කරදර கொடுப்பது දෙන්නේ யார்? පළවෙනි ප්‍රශ්නේ බලන්න. யார் කවුද? யாருக்கு කාටද? කාටද නිමාවක් නැති කරදර දෙන්නේ? කන්නන්. උත්තරේ කියන්න බලන්න. බලමු. கண்ணன் ஓயாமல் தொல்லை கொடுப்பது யாருக்கு? கண்ணன் பெண்களுக்கு ஓயாமல் தொல்லை கொடுப்பான். கண்ணன் பெண்களுக்கு ஓயாமல் தொல்லை கொடுப்பான். කාටද தொல்லை දෙන්නේ? பெண்களுக்கு. හරි. එහෙනම් බලන්න கண்ணன் ஓயாமல் தொல்லை கொடுப்பது யாருக்கு? பெண்களுக்கு. අපිට උත්තරේ ක්‍රම දෙකකට ලියා ගන්න පුළුවන්. බලන්න මෙහෙම ලිව්වත් උත්තරේ ලස්සනයි. සම්පූර්ණ උත්තරය ලස්සනයි.
කන්නන් කාන්තාවන්ට නිමාවක් නැති කරදර ලබා දෙයි කියලයි උත්තරේ දීලා තියෙන්නේ. ඒ වගේම අපිට දෙන්න පුළුවන් කන්නන් ஓயாமல் தொல்லை கொடுப்பது யாருக்கு කියන තැනට பெண்களுக்கு කියලා දාලා உத்தரைයක් லியන්නත් පුළුවන්. சரி மாணவர்களே, நாங்கள் அடுத்த கேள்வியை பார்ப்போம். හරි දරුවනේ බලන්න, තින්බදற்கு කියලා වචනයක් තියෙනවා නේද? තින්බදற்கு කියලා කියන්නේ කන්න. අපි තින් කියන වචනේ බොහෝ දුරට භාවිතා කරන්නේ නැහැ. උන් කියන එක තමයි භාවිතා කරන්නේ. සාප්පඩ උන් කියන ඒවා තමයි අපි විටින් විට භාවිතා කරන්නේ. ඒකේ සමාන පදයක් තමයි තින් කියන එක. නමුත් උන්බදற்கு සාප්පඩවදற்கு කියලා අපිට භාවිතා කරන්නත් පුළුවන්. එහෙනම් මෙතන තින් කියලා சாமானியம் අපි கத்தன பாஷாவின் ஓக்க කියනවා. බලන්න, தின்பதற்கு கண்ணன் கொண்டு வந்து தருவது என்ன? பாருங்கள் விடையை. கண்ணன் தின்பதற்கு பழம் கொண்டு வந்து தருவான். கண்ணன் தின்பதற்கு பழம் கொண்டு வந்து தருவான். அதை நாங்கள் இவ்வாறும் கூறலாம். தின்பதற்கு கண்ணன் கொண்டு வந்து தருவது என்ன? என்ன என்ற இடத்தில் நாங்கள் பழம் என்று பயன்படுத்தலாம். சரி, அடுத்ததாக பாருங்கள், அடுத்த வினாவை. பாதி தின்கின்ற போது, பாதி மக கணக்கொட்டு, பாதி தின்கின்ற போது கண்ணன் செய்யும் குறும்பு யாது? குறும்பு කියන්නේ මොකද්ද? குறும்பு දඟ. කන්නන් කරන දඟේ මොනාද කියලා අහනවා. පාදි තින්ගින්ද්‍ර පෝදු, මගක් කනකොට පළතුරු ගෙනවිත් දෙනවනේ. ඔන්න කාගෙන ඉන්නකොට කන්නන් කරන දඟ වැඩේ මොකද්ද? பாருங்கள், பாதி தின்கின்ற போது கண்ணன் தட்டி பறிப்பான். பாதி தின்கின்ற போது கண்ணன் தட்டி பறிப்பான். හරි, එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නයට යමු. பெண்கள் கண்ணனிடம் எவ்வாறு கெஞ்சுவார்கள்? கெஞ்சுவார்கள் කියලා කියන්නේ මොකද්ද? කන්නන්, பெண்கள் කියන වචනය ඔයාලා දන්නවා? பெண் කාන්තාව, කාන්තාවන්, කන්නනිடம் කන්නන්ගෙන්, එவ்வாறு කොහොමද අයදින්නේ? කොහොමද අයදින්නේ? මොකද්ද කරන්නේ? බලමු උත්තරේ. பெண்கள் கண்ணனிடம் என்னப்பன் என்னையன் என்று கெஞ்சுவார்கள். பெண்கள் கண்ணனிடம் என்னப்பன் என்னையன் என்று கெஞ்சுவார்கள். හරි, එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නය බලමු. මානොත්ත, අපි මාන් ඔත්ත කියලා තමයි වචනය සංදි කරලා බැලුවේ නේද? වචනය බෙදලා බැලුවේ. දැන් බලන්න මෙතන තියෙනවා වචනය එකතු කරලා. මාන් ඔත්ත කියන්නේ නැතුව මානොත්ත කියලා තියෙනවා. பெண் என වර්ණිத்து யாது செய்வான். මුවෙකු බඳු කාන්තාව යනුවෙන් වර්ණනා කරලා කන්නන් මොනාද කරන්නේ? කියන්න බලන්න මොනාද කරන්නේ? හරි, උත්තරේ බලමු. மானொத்த பெண் என வர்ணித்து சற்று மணமகளும் நேரத்தில் கிள்ளி விடுவான். கிள்ளி விடுவான். බලන්න නැවතත්. மானொத்த பெண்ணென வர்ணித்து யாது செய்வான். மானொத்த பெண்ணென வர்ணித்து சற்று மணமகளும் நேரத்தில் கிள்ளி விடுவான். பாருங்கள் அடுத்த கேள்வியை. அழகுள்ள எவற்றை கொண்டு வருவான்? கண்ணன் அழகுள்ள ලස්සනින් පිරුණු එවற்றை මොනවාද கொண்டு வருவான் ගෙනවිත් දෙන්නේ? බලමු. அழகுள்ள மலர் கொண்டு வருவான். ලස්සනින් පිරුණු මොනවාද ගේන්නේ? මලර්. மலர் கொண்டு வருவான். හරි, එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. அழகுள்ள மலரினை யாருக்கு வைப்பான்? அழகு உள்ள, அழகுள்ள වචනය එකට එකතු කරලායි තියෙන්නේ. அழகுள்ள மலரினை யாருக்கு வைப்பான்? කාටද තියන්නේ? யாருக்கு வைப்பான்? හරි, එහෙනම් බලන්න උත්තරය. அழகுள்ள மலரினை தோழிக்கு வைப்பான். தோழி යෙහෙලිය. අழகுள்ள மலரினை ලස්සන මල් ගෙනවි කාටද තියන්නේ? தோழிக்கு வைப்பான்.
ගෙහෙලියට පළඳයි. හරි දරුවනි. අපි கவியேன அதாவது தீராத விளையாட்டு பிள்ளை එන කවියෙන් එන ප්‍රශ්න බැලුවා. ඒකට අදාළ සම්පූර්ණ පිළිතුරුත් බැලුවා. ඔයාලගේ පෙළ පොතේ මේ වගේ ප්‍රශ්න තියෙනවා. ඒ ප්‍රශ්න ලියාගෙන ඒවට අදාළ පිළිතුරු තනි වචනයෙන් දෙන්නේ නැතුව සම්පූර්ණ පිළිතුරු දීලා ලියලා ඔබේ ගුරුතුමාට පෙන්වන්න. හරි. එහෙනම් අපි ඊළඟට தவத் கொட்டசுக்கிட்ட යන්නේ. மாணவர்களே, நாங்கள் அடுத்ததாக இன்னும் ஒரு பகுதியை பார்க்க போகிறோம். அதாவது இலக்கண பகுதிக்கு செல்வோம். பாருங்கள், எதிர்காலம், எதிர்காலம், அநாகத காலைய. நாங்கள் எதிர்காலத்தை பற்றி இதற்கு முதலும் கற்றுள்ளோம். உங்களுக்கு எதிர்காலத்தை பற்றி தெரிந்திருக்கக்கூடும். பார்ப்போம் நாங்கள் மீண்டும் ஒரு முறை එදිර්කාලத்தை පற்றி. දරුවනි, අනාගත කාලය ගැනයි දැන් අපි බලන්න යන්නේ. බලන්න, ஒரு வினையடி, ஒரு வினையடி அ இ ஐ என்ற ஒளியில் முடிவடையுமாயின், அ இ ஐ என்ற ஒளியில் முடிவடையுமாயின், அதாவது மூன்றில் ஏதாவது ஒரு ஒளியில் முடிவடையுமாயின் இப் என்ற எழுத்தை தோற்றுவித்து, இப் என்ற ஒளியை எழுத்தை தோற்றுவித்து அதனுடன் விகுதியை சேர்த்தல் வேண்டும். அதனுடன் விகுதியை சேர்த்தல் வேண்டும். දරුවනි, බලන්න ඔයාලට අනාගත කාලය ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. බලන්න, මුලින්ම තියෙනවා ක්‍රියාමූලය. අපි ක්‍රියාමූලයක් අනිවාර්යෙන් අරගන්න ඕනේ නේද? ක්‍රියාපදයක් කාලයත් එක්ක හදනවා නම් ක්‍රියාමූලයක් අ इ ஐ යන ශබ්දවලින් එකකින්, අක්ෂර 3ක් දීලා තියෙනවා. මේ ශබ්දවලින් එකකින් අවසන් වේ නම් උප් යන අක්ෂරය මතු කර, අල්පයන්න කියන අක්ෂරය මතු කර එයට அதனுடன் එයත් සමග විහදිயை சேர்த்தல் வேண்டும். විහදි මම ඊට කලින් ඔයාලට පවසලා තියෙනවා. විහදි කියන්නේ ආඛ්‍යාත ශබ්දය. ආඛ්‍යාත ශබ්දය එකතු කළ යුතුයි. එහෙනම් බලන්න, අපි දැන් මෙතන කොටස් 3ක් බැලුවා. එකක් තමයි විනයඩි, ක්‍රියාමූලය. ඊට පස්සේ බැලුවා උප් කියන අකුර එකතු කරන්න ඕනේ කියලා. එතනදි තමයි අපිට කාලය එන්නේ. ඊට පස්සේ මම කිව්වා විහදි. විහදි කියන්නේ ආඛ්‍යාත ශබ්දය. මේ කොටස් 3 එකතු කරගෙන තමයි අපි අනාගත කාල ක්‍රියාපදයක් හදන්නේ. එහෙනම් බලන්න, எடுத்துக்காட்டு නඩ ක්‍රියාමූලයක් අ කියන ශබ්දයකින් අවසන් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි මොනවාද කරන්නේ? උප් කියන අක්ෂරයක් මතු කරගෙන තියෙනවා. බලන්න, මෙතනදී උප් දෙකක් මතු වෙලා තියෙනවා. එකක් තමයි කාලයට එන්නේ. නමුත් අපි සංදි කිරීමේදී සමහර වෙනස්කම් වෙනවා. එහෙනම් ආ ශබ්දයකින් ක්‍රියාමූලයක් අවසන් වෙනවා නම් අල්පයන්නක්, තව අල්පයන්නක් අපි මතු කරගන්න ඕනේ අල්පයන්නට. ඊට පස්සේ බලන්න, ආඛ්‍යාත ශබ්දය. මේ ක්‍රියාව කරන්නේ කවුද? කවුද කරන්නේ? මෙතනදී මම ආන් කියන එක දීලා තියෙනවා. ආන් නම් ඒකේ උක්ත පදේ කවුද? අවන්, ඔහු කියන එකට තමයි වේය. ඒය කියන ආඛ්‍යාත ශබ්දය මෙතනදී දීලා තියෙන්නේ. එහෙනම් බලන්න, නඩ, උප්, ආන් කියන තුනම එකතු කළාම නඩපාන් කියලා අපිට හදාගන්න පුළුවන්. ඊළඟට බලන්න දරුවනි, පරි. මම දෙවෙනියට කිව්වා ඊ ශබ්දයකින්. බලන්න, පරි ඊ ශබ්දයක් නේද? ඒ නිසා අපි අල්පයන්නක් අනාගත කාලයට මතු කරගත්තා. ආන් කියන ඒකත් ආන් කියන ආඛ්‍යාත ශබ්දයක් එකතු කරගත්තා. බලන්න, පරි උප් පාන් කියලා අපි හදා ගන්නවා. මේ හදන මේ සංදි ක්‍රමය මීට කලිනුත් මම ඔයාලට පැහැදිලි කරලා තියෙනවා. හරි. එහෙනම් බලන්න, ඊළඟට වයි. වයි කියන්නේ අයි ශබ්දයක්. බලන්න, අයි ශබ්දයක් නේද? එහෙනම් අයි ශබ්දයකින් අවසන් වෙනවා නම් මොකද්ද කරන්නේ? නැවත අපි අල්පයන්න මතු කරගත්තා. එහෙනම් අපි ඒකට ආඛ්‍යාත ශබ්දය එකතු කරලා ඔන්න වයි පාන් කියන අනාගත කාල ක්‍රියාපදයක් හදාගත්තා. බලන්න, නඩ නම් නඩපාන්, පරි නම් පරිපාන්,
වයි නම් වයි පාන්. හරි දරුවනි, එහෙනම් අපි මේ ටික තියාගෙන හරි දරුවනි, එහෙනම් අපි මේ වගේ තවත් ක්‍රමයක් බලමු. බලන්න ඊළඟට දෙවනි ක්‍රමය ஒரு வினையடி ஒரு வினையடி உ என்ற ஒலியில் முடிவடையுமாயின் உ என்ற ஒலியில் முடிவடையுமாயின் இவ் என்ற எழுத்தை தோற்றுவித்து அதனுடன் விகுதியை சேர்த்தல் வேண்டும். அதனுடன் විහිදියේ சேர்த்தல் வேண்டும். අපි කලින් බැලුවා කොහොමද අනාගත කාලයක් හදාගන්නේ කියලා. ඒ වගේ ඔන්න තවත් ක්‍රමයක් තියෙනවා අනාගතයේ කාලය හදාගන්න. ඔන්න බලන්න ක්‍රියාමූලයක් අපි කලින් බැලුවා අ යි අයි කියන ශබ්ද වලින් අවසන් වෙනවා කියලා. මෙන්න මෙතනදී උ කියන ශබ්දයෙන් අවසන් වෙන්න ඕන. උ කියන ශබ්දයෙන් අවසන් වෙනවා නම් මොකද්ද කරන්නේ? කලින් අපි අල් පයන්න මතු කරගත්තා වගේ මෙතනදි කරන්නේ අල් වයන්න මතු කරගන්නවා. ඔන්න අල් වයන්න මතු කරගෙන කලින් කිව්වා වගේ විහිදියේ சேர்த்தல் வேண்டும். ආඛ්‍යාත ශබ්දය එකතු කළ යුතුයි. එහෙනම් අපි බලමු ඒකේ උදාහරණයක්. බලන්න සූට්ටු ඌ ශබ්දයක් නේද? අපේ කාලේ අපේ කවියේ ආවා සූට්ටු වේන් කියලා නේද? සූට්ටු කියන ක්‍රියාපදය ආව නේද? විනයඩි සූට්ටු කියන එක සූට්ටු අබ් ඌ ශබ්දයක් නිසා අල් වයන්න මතු කරගත්තා අනාගත කාලයට ආන් කියන විහිදී ආඛ්‍යාත ශබ්දය එකතු කරගත්තා. එහෙනම් අපි සූට්ටු අබ් ආන් සූට්ටු වාන් කියලා අනාගත කාල ක්‍රියාපදයක් හදා ගන්නවා. බලන්න නැවතත් සූට්ටු සූට්ටු වාන් කියලා හදාගත්තා. එහෙනම් ඔයාලට දැන් දන්නවා අනාගත කාලයට මොන මොන අක්ෂරද එකතු වෙන්නේ කියලා. කියන්න බලන්න. මොකක්ද එකතු වෙන අක්ෂර? එකක් තමයි 읍, අනිත් එක තමයි ըබ්. ක්‍රියාපදයකට අල් පයන්නක් හරි අල් වයන්නක් හරි ඔයාලා දැක්කනම් කියන්න පුළුවන් මේක අනාගත කාල ක්‍රියාපදයක් කියලා. හරි. එහෙනම් අපි මෙන්න මේ කොටස් තුන ඔයාලගේ අභ්‍යාස පොතේ ලියා ගන්නත් ඕන. නේද? ලියාගෙන හොඳට මතක තියාගන්න ඉතුරු අභ්‍යාස ටික ලේසියෙන් කරගන්න පුළුවන් වෙයි කියලා. හරි දරුවනි. එහෙනම් එදිරි කාල නේද? අනාගත කාල ක්‍රියාපද ඔයාලට දැන් හදන්න පුළුවන්. බලන්න ඔයාලගේ පෙළ පොතේ මෙන්න මේ වගේ ලොකු වගු දෙකක් තියෙනවා නේද? ක්‍රියාපද හදන ලොකු වගු දෙකක් තියෙනවා. එහෙනම් ඒ ක්‍රියාපද කොහොමද හදාගන්නේ කියලා දැන් ඔයාලට ලේසියෙන් කරගන්න පුළුවන්. බලන්න முதல் நிரலை அவதானியுங்கள். அதை பின்பற்றி மற்றைய நிரல்களை முழுமைப்படுத்துங்கள். பாருங்கள். நான், நாங்கள், நீ, நீங்கள், அவர். මේ ටික උක්ත පද ටික. அதாவது எழுவாய் சொற்கள். பாருங்கள். நான், நாங்கள், நீ, நீங்கள், அவர். நான் කියන්නේ මම, நாங்கள் කියන්නේ අපි, நீ කියන්නේ නුඹ, நீங்கள் නුඹලා, ඔයාලා කියන්නත් පුළුවන් නේද? ඔයා කියලා ගෞරවාර්ථ පදයක් දෙන්නත් පුළුවන්. அவர் කියන්නේ ඔහු. එහෙම නැත්නම් ඇය. ඒ කියන්නේ ඒකත් ගෞරවාර්ථ පදයක්. එහෙනම් අපි බලමු අනාගත කාලය කොහොමද හදාගන්නේ කියලා. நான் සිරිප්පේන්. நான் සිරිප්පේන්. ඒ කියන්නේ ඊ ශබ්දයක් නිසා අපි පයන්න දාලා තියෙන්නේ. සිරිප්පේන්. ඊළඟට බලන්න நாங்கள் සිරිප්පෝම්. සිරිප්පෝම්. நீ சிரிப்பாய். நீ சிரிப்பாய். நீங்கள் சிரிப்பீர்கள். அவர் சிரிப்பார். ஆம் மாணவர்களே, நாங்கள் முதலாவது நிரலை பார்த்தோம் அல்லவா? ඔන්න පළවෙනි තීරුව අපි බැලුවා. එහෙනම් අපි මෙන්න මේ වගේම ඔන්න දැන් ඊළඟ තීරුව බලමු. බලන්න සිරි වගේ කදේ කියන එකට අපි කොහොමද හදාගත්තේ කියලා. මොනවා හරි වෙනසක් කරාද? බලන්න. සිරි නම් සිරිප්පේන්. ඊළඟට බලන්න සිරිප්පෝම්.
கதைப்போம். சிரிப்பேன், கதைப்பேன், சிரிப்போம், கதைப்போம். பாருங்கள் அடுத்ததை. சிரிப்பாய், கதைப்பாய். சிரிப்பீர்கள், කදෙප්පීර්හල්. සිරිපාර් කදෙප්පාර්. ලොකු වෙනසක් කරේ නෑ නේද? ඔන්න දැන් අපිට කියන්න පුළුවන් බලන්න. පයන්නින් ක්‍රියා මූලය හැදිලා තියෙන්නේ. මේ බලන්න පයන්නින් ක්‍රියා மூலය හැදිලා තියෙන්නේ. அப்படியானால் இவை என்ன காலம்? எதிர்காலம். சரி மாணவர்களே, நாங்கள் இதன் தொடர்ச்சியை பார்ப்போம். பாருங்கள். அவன், அவள், அவர்கள். அவன், அவள், அவர்கள். அது, அவை. அது, அவை. அவன், ඔහු, அவள், ඇය, அவர்கள், ඔහුන්, அவர், அவன், அவள் තුනේම බහුවචනයේ තමයි அவர்கள் කියලා කියන්නේ. அடுத்தது அது. அது කියද්දී අපි ඌ කියලා කියනවා. සතෙක් නම් ඌ කියන්න පුළුවන් නේද? එහෙම නැත්නම් පණ නැති දෙයක් නම් අර කියන්න පුළුවන්. අරක කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ බලන්න අවේ. අදු එකේ බහුවචනය. අවේ. ඌ නම් උන්. හරි. එහෙනම් බලමු මේකට කොහොමද අපි அநாகத கால அதாவது எதிர்கால வினைச்சொல்லை எவ்வாறு அமைப்பது என்பது பற்றி பாருங்கள். அவன் சிரிப்பான். அவன் சிரிப்பான். அவள் சிரிப்பாள். அவர்கள் சிரிப்பார்கள். அவர்கள் சிரிப்பார்கள். ஒன்று මෙතනදි තමයි වෙනසක් වෙන්නේ. பாருங்கள். අදු අවේ. අදු අවේ කියද්දී මෙතනට කියන විහිදි තමයි එකතු වෙන්නේ. මෙතෙන්ට කියන විහිදි තමයි එකතු වෙන්නේ. බලන්න. සිරි නම් සිරිකුම් සිනා සෙයි. බලන්න. අදු සිරිකුම් අවේ සිරිකුම්. මතක තියාගන්න ඔයාලට විභාගෙට එනවා නම් වෙනසක් කරන්න ඕනි නම් මෙන්න මේක තමයි එන්නේ. එහෙනම් ඔයාලට උත්තරේ ලියන්න පුළුවන්. අපි வர்த்தமான கால மாணவர்களே, நாங்கள் நிகழ்காலத்தில் இறந்த காலத்தில் எழுதியதை போன்று அது அவை போன்ற எழுவாய் சொற்களுக்கு வினை சொற்களை ஆக்க முடியாது. அது அவை இரண்டுக்கும் ஒரே வினைச்சொல் தான் வரும். பாருங்கள், ஒரே ஒளியில் தான் வரும். அது சிரிக்கும், அவை சிரிக்கும். பாருங்கள் அடுத்ததை. அவன் சிரிப்பான், கதைப்பான். சிரிப்பாள், கதைப்பாள். சிரிப்பார்கள், கதைப்பார்கள். அப்படியானால் அது அவை சிரிக்கும், அது அவை කදෙයිනම් කියන්න බලන්න. කදෙයි, කදෙයිකුම්. බලන්න. කදෙයිකුම් එකම වගේ එන්න ඕනේ. ඌ උන් දෙකටම අනාගත කාලයේ සඳහා අපි කියන නිපාත පදයේ කියන ආඛ්‍යාත ශබ්දයක් තමයි එකතු කරන්නේ. හරි. එහෙනම් ඔයාලට අයි යන ශබ්ද වලින් ක්‍රියාපද අනාගත කාල ක්‍රියාපද හදාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු එන්න ඒ වගේම තවත් කොටසක්, තවත් අභ්‍යාසයක්. ඔයාලට මම කලින් කියලා දුන්න වගේ කලින් වගුවේ තව තීරු තියෙනවා. ඒ තීරු ටික ඔයාලට දැන් තනියම සම්පූර්ණ කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඊළඟ කොටස. බලන්න. முதல் நிரலை அவதானியுங்கள். அதை பின்பற்றி மற்றைய நிரல்களை முழுமைப்படுத்துங்கள். பாருங்கள். நான் பாடுவேன். நான் பாடுவேன். ஒளியில் வினையடி முடிவடைந்துள்ளதால் நாங்கள் என்ற எழுத்தை தோற்றுவித்து தான் விகுதியை சேர்த்துள்ளோம். பாருங்கள். அதாவது என்ற எழுத்தோடு மீண்டும் வேறு எழுத்துக்கள் தோற்றம் பெறாது. அதாவது நாங்கள் என்ற எதிர்கால விகுதியை சேர்த்தது போன்று இதில் வேறு எழுத்துக்கள் தோற்றம் பெறாது. பாருங்கள். பாடுவேன், நான் பாடுவேன், நாங்கள் பாடுவோம், நீ பாடுவாய்,
நீங்கள் பாடுவீர்கள். அவர் பாடுவார். அவர் பாடுவார். பாருங்கள், நான் சாப்பிடுவேன், நாங்கள் சாப்பிடுவோம், நீ சாப்பிடுவாய், நீங்கள் சாப்பிடுவீர்கள், அவர் சாப்பிடுவார். பார்ப்போம் அதை போன்று இன்னும் அதன் தொடர்ச்சியை. அவன் பாடுவான், அவள் பாடுவாள், அவர்கள் பாடுவார்கள். பாருங்கள், மீண்டும் அது, அவை, அதில் சிரி சிரிக்கும், கதை கதைக்கும். அதை போன்று இதில் ஓடு, அதாவது பாடு ஊ என்ற எழுத்து டு என்ற எழுத்தோடு உள்ளதால், அதாவது டு என்ற எழுத்து இட் ஊ சேர்ந்து வந்துள்ளது. දරුවනි පාඩු කියද්දී ඩු කියන අක්ෂරය තනි අක්ෂරයක් නෙමෙයි නේද? ඩු එක ඉට් එක්ක ඉට් සමග තමයි ඌ එකතු වෙලා හැදිලා තියෙන්නේ ඩු කියන එක. එතකොට මේකට එකතු කරද්දී ඩු එක එකට එකතුණු ඌ අයින් කරලා කියන එක එකතු කළ යුතුයි. එහෙනම් බලන්න, அது பாடும், அவை பாடும். ඊළඟට බලන්න, அவன் சாப்பிடுவான், அவள் சாப்பிடுவாள், அவர்கள் சாப்பிடுவார்கள். அது මොකද්ද? சாப்பிடும், அவை சாப்பிடும். மீண்டும் மீண்டும் உங்களுக்கு நினைவுபடுத்துகிறேன், எதிர்காலத்தில் அது, அவை என்ற இரண்டு எழுவாய்களுக்கும் ஒரே மாதிரியான வினை சொற்கள், அதாவது எதிர்காலத்தில் ஒரே வினை சொற்கள் தான் கொடுக்கப்படும். சரி மாணவர்களே, நாங்கள் இப்பொழுது எதிர்கால வினை சொற்களை பார்த்தோம். ஆம், நாங்கள் தீராத விளையாட்டு பிள்ளை பாடலை செவிமடுத்தோம் அல்லவா? அதே போன்று மாணவர்கள் பாடலை இசையோடு கேட்டு மகிழ்ந்தோம். அவ்வாறே நாங்கள் பாடலுக்கான கேள்விகளை பார்த்தோம். எவ்வாறு கேள்விகளுக்கு பூரணமான, அதாவது தனி சொல்லில் அல்லாது பூரணமான ஒரு விடையை எவ்வாறு கொடுப்பது, எழுதுவது என்பதை பற்றியும் பார்த்தோம். அதே போன்று எதிர்காலத்தை எவ்வாறு அமைத்து கொள்வது, மற்ற காலங்களைப் போலல்லாது எதிர்காலத்தில் அது, அவை என்ற இரண்டு எழுவாய் சொற்களையும் எவ்வாறு எதிர்காலத்தில் வினை சொற்களை கொண்டு எழுதுவது என்பதை பற்றி பார்த்தோம். හරි දරුවනි, එහෙනම් අපි තීරාද විளையாட்டு පිள்ளை පාඩම සවන් දුන්නා නේද? සින්දුවට සවන් දුන්නා. ඒ වගේම තාලයත් සමග ගොඩාක් සතුටින් රස වින්දා කවිය නේද? ඒ වගේ ප්‍රශ්න, කවියට අදාළ ප්‍රශ්න බැලුවා. ප්‍රශ්න වලට අදාළ පිළිතුරු තනි වචනයෙන් දෙන්නේ නැතුව සම්පූර්ණ පිළිතුරු බැලුවා. ඒ වගේ අනාගත කාලය බැලුවා නේද? දැන් ඔයාලට අනාගත කාලේ හොඳට තේරිලා ඇති. ඒ කියන්නේ හොඳට මතක තියාගන්න, අනිත් කාලවල් වගේ නෙමෙයි, ඌ උන් අදු අවේ කියන තැනට අපි එකම ක්‍රියාපදේ තමයි භාවිතා කරන්නේ කියලා. හරි. එහෙනම් අපි අද පාඩමේ ඉතුරු කොටස තවත් பாடமுக்கின் ஆரம்ப கரமும். சரி மாணவர்களே, இந்த பாடத்தை மீண்டும் ஒரு முறை உங்களுக்கு பார்க்க வேண்டுமாயின் சேனல் NIE யூடியூபினூடாக தர இறக்கம் செய்து மீண்டும் பார்வையிடலாம். அப்படியானால் மீண்டும் ஒரு பாடத்துடன் உங்களை சந்திக்கும் வரை விடை பெறுகிறேன். நன்றி, வணக்கம், ஆயுபோவான்.